ආයිබෝන් කියලා පිළිගන්නවා SL Technical Geek YouTube channel එකට. මේ දිනවල laptop ගැන විශේෂයෙන්ම කතා බහ වෙන නිසා SL Technical Geek අපි ඔයගොල්ලන්ට ගෙනල්ලා තිනවා. අද අලුත්ම විදිහේ වෙනස්ම විදිහේ laptop එකක් Asus සමාගමෙන් අලුතෙන්ම launch කරපු Asus X series එකේ laptop එකක් තමයි අද ඔයගොල්ලන්ට අපි අරන් ඉවලා තියෙන්නේ. ඉතින් අතරම මේක Asus සමාගමෙන් generate කරලා තියෙන්නේ young generation එකට. ඒත් එක්කම පාසල් යන ළමුන්ට මේක ඉතාමත් වැදගත් වෙනවා. ඒත් එක්කම මේක businessmen's ලට ගොඩක්ම වැදගත් වෙන laptop එකක්. ඉතින් වැඩි කතා බහ නැතුව අද අපි ගිහලා බලමු වීඩියෝ එකට මේ අලුත්ම laptop එක කොයි වගේද කියලා. මේ තියෙන Asus Vivobook අලුත්ම laptop එක මේක unbox කරලා බලමු කොහොමද කියලා. මුලින්ම unbox කරද්දී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ උඩින්ම තියෙන්නේ laptop එක. ඉතින් මේක young generation එකට create කරලා තියෙන නිසා අලංකාරවත් වර්ණයකින් ඔයගොල්ලන්ට මේක බලා ගන්න පුළුවන්. මේකේ ලස්සන back mat එකක් තියෙනවා. Asus Vivobook කියලා මේකේ ගහලක් තියෙනවා. ඊට අමතරව මේකේ laptop එකට අමතරව ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ fast charger cable එකක් තියෙනවා. ඊට අමතරව මේකේ ඔයගොල්ලන්ට තියෙනවා user guide එකක්. ඉතින් මේ ටික තමයි මේ box එකේ මූලිකවම ඔයගොල්ලන්ට බලා ගන්න තියෙන්නේ. ඉතින් අපි බලමු මේ laptop එකේ තව මොනවද මේක ඇතුළත කොහොමද මේකේ විස්තර සහ මේකේ spec එක කොයි ආකාරයෙන්ද තියෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට කලින් හඳුන්වා දුන්නු විදිහට මේ Asus Vivobook laptop එක ඔයගොල්ලන්ට හඳුන්වා දීලා තියෙනවා විවිධ වූ කලර්ස් වලින්. මෙතන තියෙන blue color එකක්. එතකොට මේක young generation එකට generate කරපු laptop එකක් කියලා මම ඔයගොල්ලන්ට පැහැදිලි කරා. ඉතින් ඒ නිසාම මේගොල්ලෝ මේ laptop එකේ feel එක මේකේ durability එක ගැන ගොඩක් හිතලා තියෙනවා. ඒ නිසාම ලස්සන back mat එකකින් ඔයගොල්ලන්ට මේක බලා ගන්න පුළුවන් මේ laptop එක. ඒත් එක්කම මේකේ spec එක ගැන කතා කරොත් මේක i11 gen machine එක laptop එකක් විදිහට තමයි මේක ඔයගොල්ලන්ට Asus සමාගම introduce කරලා තියෙන්නේ. මේ laptop එකේ මේ සයිඩ් එක ගැන කතා කරොත් මේ සයිඩ් එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් USB port දෙකක් තියෙනවා. ඒත් එක්කම මෙතන තියෙනවා charging LED bulb එක. ඒත් එක්කම මේකේ laptop එකේ අනිත් පැත්ත ගැන අපි කතා කරොත් එහෙම මෙතනදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ කෙරවලෙම තියෙනවා charging port එක. ඒත් එක්කම HDMI port එක තියෙනවා සහ තවත් USB port එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම type C කියන port එකත් ඒත් එක්කම 3.5 headphone jack එකක් ඔයගොල්ලන්ට port එකක් මෙතන බලා ගන්න පුළුවන්කම තියෙනවා. විශේෂයෙන්ම Asus සමාගම මේකට හඳුන්වා දීලා තියෙන අලුත්ම feature එක තමයි මේ තියෙන SD card reader එක. ඉතින් මේ කියන දේවල් තමයි මේ laptop එකේ ඔයගොල්ලන්ට පිටතින් බලනකොට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒත් එක්කම විශේෂයෙන්ම laptop එකක් අපි ගන්නකොට බලන්නේ මේ display එකේ quality එක කොහොමද කියලා. එතකොට ඔයගොල්ලන්ට කතා කරොත් මෙන්න මේ කියන display එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක 15.6 inch එකක් තියෙන display එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න තියෙන්නේ. display එක උඩ ඔයගොල්ලන්ට camera එකක් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේක full HD display එකක් විදිහට තමයි මේගොල්ලෝ මේක introduce කරලා තියෙන්නේ. ඒත් එක්කම මේකේ keyboard එක ගැන කතා කරොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ enter button එක. මේ තියෙන මෙන්න මේ enter button එක especially මෙයාලා color කරලා තියෙනවා. ඒ නිසා ඔයගොල්ලන්ට enter button එක මේකේ ඉතාමත් පැහැදිලිව හොඳින් බලා ගන්න පුළුවන් විදිහට තමයි මේගොල්ලෝ මේක නිර්මාණය කරලා තියෙන්නේ. සහ මේක backlight එන keyboard එකක් විදිහට තමයි ඔයගොල්ලන්ට හඳුන්වා දීලා තියෙන්නේ. touch pad එකත් ඒ වගේම ඉතාමත් sensitive විදිහට හරිම durability විදිහට අමුතුවෙන්ම feel එකක් දැනෙන විදිහට තමයි මේ screen එක හදලා තියෙන්නේ. සහ මෙතන තියෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් විශේෂයෙන්ම මේ Asus laptop එකට ඇවිල්ලා තියෙනවා fingerprint scanner එකක්. ඉතින් මේ කියන දේවල් තමයි මේ Asus Vivobook laptop එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් විශේෂම දේවල් වань. ඉතින් මේ තියෙන ඔයගොල්ලන්ට අද අපි හඳුන්වා දුන්නෝ Asus අලුත්ම laptop එක. ඉතින් මේක ගැන කතා කරොත් එහෙම මේකේ යන මිල ගණන් කොහොමද කියලා ඔයගොල්ලෝ කල්පනා කරනවා. ඉතින් මේක mid range එකට හඳුන්වා දීපු laptop එකක් නිසා ඔයගොල්ලන්ට මේකේ මිල ගණන් බලා ගන්න පුළුවන්. පල්ලෙහා description line එකට ගියොත්. ඒත් එකම මේක මිලදී ගන්න පුළුවන් තැන ඔයගොල්ලෝ කල්පනා කරනවා මේක ලංකාවට රිලීස් කරා පමණයි කොහෙන්ද මේක මිලදී ගන්න පුළුවන් කියලා. මේ මිලදී ගන්න පුළුවන් තැනත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පල්ලෙහා description line එකට ගියොත්. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙන්න බලාපොරොත්තු
වීඩියෝකින් අපි ඔබෙන් සමුගන්න සූදානම්. අද අලුතෙන් අපේ SL Technical Geek එක සම්බන්ධ වෙන කෙනෙක් නම් ඔයාලන්ට පුළුවන් ඔයාගේ දකුණු පැත්තේ ඇති subscribe button එක අන්න එක click කරලා අපිත් එක්ක join වෙන්න සහ bell icon එකත් අනිවාර්යයෙන්ම click කරන්න අමතක කරන්න එපා. අපි දාන වීඩියෝ එකක් ඔයගලන් ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් තවත් මේ වගේ ලස්සන geek වැඩසටහනකින් අපි හමු වෙන බලාපොරොත්තු වෙන අදට අපි සමගන්නවා ඔබ සැමට සුබ දවසක්.